ආයුබෝවන් සියලුම දෙනාට මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ PayPal එකට සල්ලි ගන්න පුළුවන් ඇප් එකක් ගැන. ඔය ඇප් එක හොඳයි. පොඩි පොඩි ගණන් වලින් විත්ඩ්‍රෝ ගන්නත් පුළුවන්, අවුලක් නෑ. මම ඉස්සරලාම කියලා දෙන්නම් කොහොමද ඒක කරන්නේ කියලා. මේ මගේ පොඩි පොඩි අඩුපාඩු තිබ්බොත් ඒවා මං හදා ගන්නම්. මේ ඔයාලා මේ වැඩේ කරගෙන යන්න. මම ඉස්සරලාම Play Store app එක ඕපන් කරගන්නවා. ඇප් එක ඕපන් කරගෙන සර්ච් බාර් එකේ මම සර්ච් කරනවා කෑෂ් මෝඩ් කියන එක. කෑෂ් මෝඩ් කියන එක ඕපන් කරාම දැන් ඇප් එක ඕපන් වෙලා තියෙන්නේ. ඇප් එක ඉස්සරලාම මම සල්ලි ගත්ත ඒවා පෙන්නන්නම්. මේ තියෙන මං සල්ලි ගත්තා. මේ ඊයේ ගත්ත ඒවා, මේ ඊයේ නෙමෙයි, මේ ලංකාවේ PayPal වලට සල්ලි එන්නේ නෑ. ඒක පොඩ්ඩක් කියන්න ඕනේ. ලංකාවේ PayPal වලට තාම මේ ඇප් වලින් සල්ලි එන්නේ නෑ. ඒක පොඩ්ඩක් කියන්නම්. මේ උඩම තියෙන්නේ ඊයේ විත්ඩ්‍රෝ එකක් දාලා අද විත්ඩ්‍රෝ එක ආවා, දැන් ආවා, මේ දැන් ආවා. පිලිපීන්ස් ඇකවුන්ට් වලට විතරයි සල්ලි දෙන්නේ. මං කොහොමද වැඩ කරන්නේ කියලා කියන්නම්. මේ මං දැන් ආපු ගෲප් එහෙම පෙන්නන්නම්. ඊමේල් එකට ගියා. මේ තියෙන්නේ මේ ඇප් එකෙන් දැන් ආපු එක. මේ තියෙන්නේ 28 අද. තව ඇප් එකකුත් විත්ඩ්‍රෝ එකක් කියලා තියෙනවා. ඒ ගැනත් මම වීඩියෝ එකක් දාන්නම්. මේ අද ආවේ, දැන් ආවේ. මේ ඊයේ ආපු එක, අර මේ ඊයේ ආපු එක මේ බය වෙන්න දෙයක් නෑ, සල්ලි එනවා. ඒ හින්දා මම දැන් මේ ඇප් එක ගැන මං කියලා දෙන්නම්. වුඩ් කෑෂ් එකට ගිහිල්ලා මේ එරාන් මනි කියන එකට ගියාම මෙහෙම ගේම් ටිකක් එනවා. ඒ ගේම් ටික ඩවුන්ලෝඩ් කරගන්න තියෙන්නේ. ඩවුන්ලෝඩ් කරගෙන මේ මෙතන මෝ කියන එකට ගියාම බලන්න පුළුවන් මේ කොයින් ගන්න පුළුවන් විදිය. විනාඩි ගානකට තියෙනවා. ඔයාලා මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගෙන මේ ගේම් එකක් ඩවුන්ලෝඩ් කරගෙන ඔයාලා ඊට පස්සේ ඇක්ටිව් කරන එකට යන්න. ඇක්ටිව් එකේ තියෙනවා මම දැන් මේ විඩ්‍රෝ දාන්න කරපු මේවා ඔක්කොම තියෙනවා. කොයින් ගත්ත ඒවා තව තියෙනවා, ඒවත් කරගමු. ඊට පස්සේ මේ පේ අවුට් කොයින් එකසිය දාහතෙන් බිංදුවයි දශම බිංදුවයි එකකින් ගන්න පුළුවන් විඩ්‍රෝ. එහෙම ඔයාලට කැමති කොයින් ගානක් එකතු කරලා විඩ්‍රෝ එකක් දාන්න පුළුවන්. අද විඩ්‍රෝ එක දැම්මොත් හෙට හම්බ වෙනවා අනිවාර්යෙන්. ඒකට බය වෙන්න එපා. මේ ඇප් එක ගොඩක් හොඳ ඇප් එකක්. ඒ හින්දා මේ අවුලක් නෑ. පොඩි ගානක් ඉඳන් විඩ්‍රෝ ගන්න පුළුවන්. මතක තියාගන්න පිලිපීන්ස් කියන්නේ මේ ලංකාවේ PayPal වලට ගන්න බෑ තාම. පිට රටේ ඇකවුන්ට් තියෙනවා නම් විඩ්‍රෝ ගන්න පුළුවන්. ඉන්වයිට් තියෙනවා, ඉන්වයිට් කරගන්නත් පුළුවන්, අවුලක් නෑ. මේ මම මේ ඇප් එකේ ලින්ක් එක පහළින් දාලා තියන්නම්. ඩවුන්ලෝඩ් කරගෙන වැඩේ කරගෙන යන්න. ඔයාලට තියෙන්නේ ඔයාලට මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගත්තු ගමන්ම කොයින් ගානක් හම්බ වෙනවා. ඊට පස්සේ ඔයා ගේම් එක ඩවුන්ලෝඩ් කරලා විනාඩියක් විතර ඉන්න. එතකොට ඇප් එකේ මේ ඒ ඇප් එක මේ ඇප් එකට කොයින් හම්බ වෙනවා. හම්බ වෙච්ච ගමන් මේ විඩ්‍රෝ එකක් දාන්න පුළුවන්. ඒ විනාඩියක් හිටියාම ඔයාලට විඩ්‍රෝ එකක් දාන්න පුළුවන්. එහෙම කිසිම ගැටලුවක් නෑ. මේ මම පහළින් දාලා තියෙන ලින්ක් එක ඔයාලා ඒකේ යන්න. මේ වීඩියෝ එක හොඳ නම් ලයික් එකක් දාන්න. පුළුවන් නම් සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. තව වීඩියෝ මං දාන්නම් ඉදිරියට. බොහොම ස්තුතියි.